Havelock City Mall එක ඔක්තෝබර් 19 අද ඕපන් කරා. ඉතින් අපි ආව බලන්න. ඔයාලටත් ඒක 6 මිනිත් වලින් මුළු mall එකම අපි පෙන්වන්න ලෑස්ති. අපි ගිහින් බලමු. ඔයගොල්ලෝ එන 6 මිනිත් වලින් මුළු Havelock City Mall එකම බලන්න ලෑස්ති වෙන්න. ඕපනින් ඩේ එක දවසේම ගොඩාක් කට්ටිය ඇවිල්ලා හිටියා මේක බලන්න. ඒ කියන්නේ ගොඩක් අය මේක ඕපන් කරනකන් තමයි බලාගෙන ඉන්නේ. ගොඩක් ලෝකල් වගේම ඉන්ටර්නැෂනල් ෆැෂන් බ්‍රෑන්ඩ්ස් වර්ග ගොඩක හොඳ කලෙක්ෂන් එකක් අපිට මෙහෙදි දැක ගන්න ලැබුණා. ඔයාලට පේනවනේ මිනි ගේම්ස්, කිඩ්ස්ලට ප්ලේ කරන්න ගේම්ස්, ෆොටෝ බූත් වගේ ගොඩාක් දේවල් මෙතන ඇරේන්ජ් කරලා තියෙනවා. ඇත්තරම මට හිතන විදිහට ස්පා සිලෝන් එක තමයි අයි කැචිම ස්ටෝල් එක උනේ මෙතන තියෙන ඒවයි. ඇත්තරම මාරම ලස්සන විදිහට ඒක ඩිසයින් කරලා තිබුණා. ඉතින් මම ගොඩාක් ෆොටෝසුට් ගත්තා මෙතනදී. එයාලට පේනවා ඉන්ටීරියර් එක මාරම ලස්සනට හදලා තියෙනවා. එකක් වගේ අපි ඒවට ගිහිල්ලා බලමු. මොනවද අපි තාම ඒව දැක්කේ නැහැ. අපි මේකට යන ගමන්. අපි දැන් ඉන්නේ ගේම් සෝන් එක තියෙන තැන. ඒ වුණාට තාම මේක ඕපන් කරලා නැහැ. ඕපන් සූන් කියලා තමයි ඒගොල්ලෝ දාලා තියෙන්නේ. Havelock shopping mall එකේ භාගයක්වත් ඇවිදින්න බැරි වුණා. ඒ තරම් ගොඩාක් ලොකුයි මේක. වන් ගෝල් ෆෙස් එක විදිහටම තමයි හදලා තියෙන්නේ. අපි දැන් අපි කොහොම හරි හැමතැනම ඇවිදලා තමයි අද යන්නේ. ඔයගොල්ලන්ට යාළුවොත් එක්ක ඇවිල්ලා shopping යන්න පුළුවන්. ඊළඟට එක එක games play කරලා ඒක වෙනම fun එකක් ගන්න පුළුවන්. ඊට restaurant තියෙනවා මෙහි. කෑම කාලා යන්න පුළුවන්. ෆැමිලි එකක් එක්ක ඇවිල්ලා ෆිල්ම් බලලා යන්න පුළුවන්. හැම දෙයක්ම එකම තැනකින් විඳින්න පුළුවන්. සුවඳයි. අපි දැන් ඉන්නේ 4th floor එකේ. මෙතන කැමතිම තැන කෑම තියෙන්නේ මේකේ. බඩගිනිත් වෙනවා. ගොඩාක් සුවඳයි මෙතන. අපි ගිහිල්ලා බලමු. මේකේ wet and wild jungle zone එකකුත් තියෙනවා. මේ ෆ්ලෝ එකේ වෙල්නස් කෙයා සෙන්ටර් එකක් ඕපන් කරලා තියෙනවා. ඉතින්දී අපිට තායි ගර්ල්ස් දෙන්නෙකුත් හම්බුණා.